ඔයාගේ වාහනේ විකුණ ගන්නකන් අසහනෙන්ද? ඔයාට වාහනයක් ගන්නකන් අසහනෙන්ද? මෙන්න හොඳම තෝතැන්න රියා සහනේ YouTube channel එක අදම subscribe කරන්න. අද මම කියන්න යන්නේ ජපානයේ නිෂ්පාදිත Toyota Hiace වර්ගයේ වෑන් එකක් පිළිබඳවයි. මේක හයි රූෆ් වර්ගයට අයත් වෑන් එකක්. මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ 1993 වර්ෂයේ. ඒ වගේම මේක එන්ජින් කැපැසිටි එක ලෙස දක්වා තිබෙන්නේ 2700 cc. මේ වන විටත් මේ වෑන් එක කිලෝමීටර් 200,000ක් පමණ ධාවනය කරලා තියෙනවා. ඒ වගේම මේ වන විටත් මේ වාහනේ තියෙන්නේ දෙවනි අයිතිකරු ළඟයි. මේ වාහනේ විකුණුම් මිල ලෙස දක්වා තිබෙන්නේ 53,50,000යි. නමුත් මේ වාහනේ පරීක්ෂා කිරීමෙන් අනතුරුව ඔයාට මිලෙහි යම්කිසි සංශෝධනයක් කරගන්න හැකියාවක් පවතිනවා. ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එක බලන වෙලාවෙදිත් මේ වෑන් එක විකිණී තියෙන්න පුළුවන්. එහෙම මේ වෑන් එක විකිණී තියෙනවා නම් අපි අපේ කමෙන්ට්ස් වල සෝල්ඩ් ලෙස කමෙන්ට් කරලා තියෙනවා. ඔයා හිතනවා නම් මේක තමයි ඔයාගේ සිහින වාහනය කියලා. මේ වීඩියෝ එකේ තියෙනවා මේ වාහනේ ඕනර්ගේ කොන්ටැක්ට් නම්බර් එක. අදම කතා කරලා හෙටම ගිහින් බලන්න.